බොහෝ තැන්හි බොහෝ විට ඔබ දෙස බලා නොබලා හිඳ දහසකුත්තෑ කියාලිය ඇත්තෙමි. වචනයෙන් නොකියූ ප්‍රේමය ඔබ පමණක් දකිනුවස් කවියෙන් ලියා අපමණක් වර සටහන් තබා ඇත්තෙමි. ඉතින් සමුගැනී මදහිට නොව්වත් කවදා හෝ ඔබත් මමත් අප තෝරාගත් වෙන්වෙන් මාවත්හි එකිනෙකා හා සිනාසී සමුදී යායුතු වන්නේය. එතෙක් යළි පෙරසේම අපි හමුවෙමු, සිනාසෙමු, දිනක සැනසේ නික්මෙමු. ඔබ නොලැබීමත්, ඔබෙන් යමක් නොලැබීමත්, ඔබ හමුවීමත්, හමුවී අහිමිවීමත් ප්‍රේමයේ සියලු දුක්දරූ මට දරාගැනීමු කලේ අරුමයක් නොවෙයි.